නවලක්ස් විටමින් ඊ සමගින් සඳමෙන් දිතුලන මොහොනක්. පසුගිය දින දෙකේදී පානදුර වෙරළ තීරයට මග වැරදුණු තල්මසුන් රංචුවක් ආවා. තවත් තල්මසුන් දෙදෙනෙකුගේ සිරුරු පානදුර වෙරළ තීරයට අද උදෑසන ගොඩගසා තිබුණු බවත් වාර්තා වුණා. ඒ අනුව මේ වන විට තල්මසුන් 7 දෙනෙකු සහ ඩොල්ෆින් සත්වයෙකු මියගොස් තිබෙනවා. අද උදෑසන පානදුර වෙරළ තීරයට ගොඩගසා තිබී හමු වූ තල්මසුන් දෙදෙනාගේ සිරුරු නරක් වී තිබුණා. ඒ හේතුවෙන් වෙරළ තීරය අපවිත්‍ර වෙමින් පැවති නමුත් අද පස්වරුව වන විට වෙරළ තීරය පවිත්‍ර කිරීමට ප්‍රාදේශීය සභාවේ නිලධාරීන් කටයුතු කර තිබෙනවා. තල්මසුන් සහ ඩොල්ෆින් සත්වයින් පිරිසක් පානදුර වෙරළට පෙරේදා ගොඩගැසීමත් සමග ජීවිත ආරක්ෂක කණ්ඩායම් සහ ස්වේච්ඡා කණ්ඩායම් එක්ව ඔවුන් ආරක්ෂිතව නැවත දියඹට යැවීමට කටයුතු කළා. නමුත් දියඹේදී මියගිය සත්වයින් කිහිප දෙනෙකුගේ සිරුරු පානදුර හා ඒ අවට වෙරළ තීරය ඊයේ ගොඩගසා තිබුණු අතර පශ්චාත් මරණ පරීක්ෂණයෙන් පසුව මියගිය සතුන් වෙරළ තීරයේම මිහිදන් කිරීම සිදු කෙරුණා. අන්න පුළුවන් නියඳි අපි ලබා දුන්න පශු පරීක්ෂණ ආයතනයේ මේ හොමාගම තියෙන ශාකාවට බාහිර තුවාලත් ඒ වගේම අභ්‍යන්තර අසාමාන්‍යතාවත් අපි නිරීක්ෂණය කරන්න පුළුවන් වුණා. එම සාම්පල් ගොඩක් වෙලාවට අපි පෙරදෙනිය පශු පරීක්ෂණ ආයතනය වෙත යැවීමට කටයුතු කරනවා. පෙරදෙනිය යවනම අපිට ලැබෙන ප්‍රතිඵල අනුව මේ සතාගේ සතුන්ගේ මරණයට ආරක්ෂණ අධිකාරිය තහවුරු කළා. වෙනත් රටවල් වල වාර්තා වෙලා තියෙනවා රේඩා පද්ධතිවල සිදුවන යම් යම් බලපෑම් හින්දා මේගොල්ලන්ගේ සංක්‍රමණයට නැත්නම් සංවේදනයට බාධා ඇති වෙනවා. එහෙමත් සිද්ධිත් මේ සාමාන්‍ය සුලභව වාර්තා වෙනවා. අපි දන්නවා අන්ඩර්වෝටර් නැත්නම් මේ වතුර යට සිදුවනු ලබන කැණීම් එහෙම නැත්නම් ඛනිජ තෙල් ගවේෂණ වාදී කටයුතු නිසා සමුද්‍ර ශීරපායින් සුලභ වශයෙන් ආපදාවට පත් වෙලා මේ වගේ ගොඩ ගහනවා. නමුත් චිත වශයෙන් මියගේ කාරණය කුමක්ද කියලා අපිට තාමත්ම හොයාගන්න බැරි වෙලා තියෙනවා. බෙංගාල බොක්ක ආශ්‍රිතව ඉන්දියාව, ඇමරිකාව, ජපානය හා ඕස්ට්‍රේලියාව සහභාගී වන ඒකාබද්ධ යුද අභ්‍යාසය මේ දිනවල පැවැත්වෙනවා.